අපි අද සීනි ටිකක් අඩුවෙන් දාලා හොඳට කිරි රසට ඩිනර් රෝල්ස් ටිකක් හදන්නයි යන්නේ. ඔයාලගේ පොඩි බබාලට ඉස්කෝලේට අරගෙන යන්න, ගෙදරදී පොඩි වෙනසකටත් එක්ක කන්න මේ ඩිනර් රෝල් එක හොඳ කෑමක් වෙයි. ඩිනර් රෝල්ස් හදන්න අපිට ඕනේ පාන් පිටි ග්‍රෑම් 400යි, සීනි ග්‍රෑම් 30යි, ලුණු තේ හැඳි 1යි, මද රස්නේ කිරි මිලිලීටර් 240යි, ඊස්ට් මේස හැඳි 1යි, බටර් ග්‍රෑම් 45යි, බීට් කරගත්ත බිත්තරයයි, පොල් තෙල් තේ හැඳි 1යි. ඉස්සෙල්ලාම පිටි ටිකයි ලුණු ටිකයි සීනි ග්‍රෑම් 15කුයි එකට දාලා හොඳට කලවම් කරගන්න. ඉතුරු සීනි ටිකට ඊස්ට් ටික දාලා ඒකත් හොඳට කලවම් කරගන්න. ඊළඟට කිරි මිලිලීටර් 60ක් ඊස්ට් ටිකත් එක්ක කලවම් කරලා මේ කිරි ටික පිටියකට දාගන්න. දැන් ඉතුරු කිරි ටිකයි බීට් කරගත්ත බිත්තරෙයි බටර් ටිකයි පිටියකට දාලා ඔක්කොම ටික හොඳට කලවම් කරන්න. මේ පිටි ටික හොඳට ගුලියක් වගේ වෙලා අපේ බෝල් එකේ ටිකක් අඩුවෙන් ඇලෙන මට්ටමට වගේ වෙනකන් හොඳට කලවම් කරගන්න ඕනේ. මේ ඔක්කොම ටික හොඳට කලවම් වෙන්න ඕනේ හින්දා පිටි ටික ඔයාලා අතින් කලවම් කරනවා නම් තමයි ගොඩක්ම හොඳ. පිටි ටික හොඳ පදමට කලවම් වුණාට පස්සේ වෙනමම බෝල් එකක් අරගෙන ඒකේ ඇතුල් පැත්තේ හොඳට පොල් තෙල් ටිකක් ගාලා අපි හදාගත්ත පිටි ටික එකට දාගන්න. ඊළඟට අපි මේ ඩෝ එක හොඳට පිපෙන්න තියන්න ඕනේ. ඒකට මේ බෝල් එක කවර් කරලා විනාඩි 90ක් විතර තියලා තියන්න. මේ කාලෙදි මේ ඩෝ එක දෙගුණයක් වගේ ලොකුවට පිපිලා එනවා. ඒක හින්දා මේක දාද්දී ටිකක් ලොකු බෝල් එකකට දාගන්න. දැන් අපේ පිටි ටික හොඳට පිපිලා තියෙන්නේ. මේ ඩෝ එක බෝල් එකෙන් එළියට අරගෙන පොඩි කෑලි වලට කපා ගන්න. මේ ඩෝ එකෙන් අපිට සාමාන්‍ය තරමේ ඩිනර් රෝල්ස් 15ක් විතර හදා ගන්න පුළුවන්. ඊළඟට මේ කපාගත්ත කෑලි වලින් පොඩි බෝල හදාගෙන බේකින් ට්‍රේ එකකින් තියාගන්න. මේක අපි තවත් ටිකක් වෙලා ආයෙත් පිපෙන්න තියෙන හින්දා මේ බෝල අතරේ ටිකක් ඉඩ හිටින්න තියන්න. ඔක්කොම බෝල ටික හදාගත්තට පස්සේ බේකින් ට්‍රේ එක කවර් කරලා තවත් පැයක් විතර මේ ටික හොඳට පිපෙන්න තියන්න. ඔයාලට පේනවනේ අපි පොඩියට හදාගත්ත බෝල ටික දැන් හොඳට පිපිලා ලොකුවට ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයාලගේ oven එකේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 190කට සෙට් කරලා විනාඩි 15ක් 20ක් විතර මේ ඩිනර් රෝල්ස් ටික බේක් කරගන්න. oven එකෙන් එළියට අරගත්තට පස්සේ මේ ටික ටිකක් නිමෙන්න තියලා හිමින් සැරේ ඩිනර් රෝල්ස් ටික එකින් එක වෙන් කරගන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත ඩිනර් රෝල්ස් ටික. ඔයාලට පේනවනේ මේක හරිම ලස්සනට හරිම සොෆ්ට් ගතියට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේක හරිම රසයි. මේ වගේ බන් එකක් හදාගන්න එක හරි අමාරුයි කියලා හිත ඉන්නේ නැතුව වෙනසකටත් එක්ක ඊළඟ පාර මේ ඩිනර් රෝල් එක try කරලා බලන්න. ඔයාලට තවත් වැඩි විස්තර ඕනේ නම් මගේ DailyLife.lk site එකේ මේ ඔක්කොම දේවල් ටික අප්ලෝඩ් කරලා තියෙනවා. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු.
ඉස්සරහට මම දාන වීඩියෝසුත් බලා ගන්න මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා.